Why? Good afternoon පුතා. අද ඔයාලට උගන්වන්නේ තවත් පංච් එකක්. මේකට කියනවා හුක් ටොප් පංච්. හුක් එකක් කියන්නේ පුතා මෙන්න මේ කොක්කකට. සාමාන්‍යයෙන් කොක්කකට හුක් එකක් එනවා. අතේ හුක් එක තමයි මේක. මේකේ ටොප් එක මේ මම පෙන්නන්නම් මේ. මෙන්න මේ ටොප් එක. හැබැයි මේ ඒරියා එක මතක තියාගන්න ඔයාලා කෙයාෆුලි මේක හાર્ඩ් ප්ලේස් එකකට ඔපෝනන්ට්ගේ වැදුනොත් මෙතනින් පනිනවා. ඒ නිසා මේක සොෆ්ට් ඒරියාස් වලට පංච් කරන්න. ස්පෙෂලි මේ නළලට, මේ මෙතන නෝස්, මවුත් ඒ වගේ මෙතනට ලෙස් ප්‍රතිඵල නැහැ, මදි. රයිට්, මං කරන විදිය ඉගෙන ගන්න. ඉස්සෙල්ලා මේක ට්‍රේනින් කරන්න එපා හොඳට. කොහොමද නිවැරදිව හුක් ටොප් පංච් එකක් බිගිනර් කෙනෙක් ඉගෙන ගන්න කියන එක තමයි මං කියලා දෙන්නේ. රයිට්, ඔන්න බලා ගන්න. මෙහෙම ඉඳලා පුතා මේකේ බැලන්ස් එකක් අවශ්‍යයි. මේ බැලන්ස් එකට මෙන්න මේ විදිහට මේ වම් පාදය උස්සන්න, ඊට පස්සේ මේ අත් දෙක ක්‍රොස් වෙනවා මේ විදිහට. ක්‍රොස් වෙලා මේ අත මෙහෙට එනකොට මේකෙන් පංච් වෙනවා. හියර් පිටිපස්සට මේ පැත්ත. දැන් මම මේ දිශාවට හිටියොත් මේක හියර් නේ. අනේ එක මේ දෙපා බිම තියාගෙන මේ විදිහට මේ හියර් මේ හියර් හියර්. රයිට්, ඕකේ. හොඳට ට්‍රේනින් වෙලා කරා.